ආයිබෝවන් මීට කලින් පාඩමේදී අපි කිව්වා watercolor techniques ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා කියලා. ඊට අමතරව මේ ක්‍රම දෙක පුහුණු වෙන්න තවත් අභ්‍යාස ගොඩක් කරන්න ඕනේ කියලා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඕනෑම මාධ්‍යයක් හරියාකාරව පුහුණු වෙන්න නම් සතත අභ්‍යාසවල වැදගත්කම. ඒ කියන්නේ නැවත නැවත කිරීමේ වැදගත්කම ඉතාමත්ම තියෙනවා. ඒ කියන්නේ නැවත නැවත කරන්න තමන්ට මේ වැඩේ පහසුයි. දැන් අපි මේ ගානට හෝ ඇවිල්ලා තියෙන්නේ කල හැකි උපරිමේ අපි මේ වෙනකොට යම් දේවල් කරලා තියෙන නිසා. ඉතින් දියසායම් මෙතඩ් එක කියන්නේ watercolor technique කියලා කියන්නේ ඊටම පහසු ක්‍රම. එතකොට මේ පහසු ක්‍රම දෙකක් තියෙනවා කියලා මම කිව්වා. ප්‍රධාන එක තමයි wet and wet කියන ක්‍රමය. අනිත් එක තමයි wet on dry කියන ක්‍රමය. ඒ කියන්නේ දැන් අපි ඉස්සෙල්ලා අපි කරේ තෙත ස්පේස් එකක් මත තින්ත හැසිරවීම. දැන් අපි කරන්නේ වියලි ස්පේස් එකක් මත. ඒ කියන්නේ කඩදාසියේ තෙමන්නේ නැතුව එතෙන්ට වර්ණ යොමු කිරීම. මේ වර්ණ යොමු කිරීම තුළින් විවිධ ටෙක්නික්ස්, ඒ කියන්නේ ටෙක්ස්චර්ස් සිංහලෙන් කියනවා නම් වයනය කියන එක. දියසායම් වයනය කියන්නේ අමුතුම දෙයක්. ඒක තෙල් සායම් වලින් කවදාවත් ගන්න බෑ. පෝස්ත සායම් වලින් ගන්නත් බෑ. අපි දැන් දෙවෙනිය මම කිව්වා වගේ දැන් මම කරලා පෙන්නන්න හිතාගෙන ඉන්නේ dry wet and dry කියන එක. wet on dry, wet in dry කියලා පාවිච්චි කරනවා. ඒ කියන්නේ වියලි ස්පේස් එකක් මත තෙතට ගන්න තින්ත හැසිරෙන්නේ.